ආයුබෝවන්. 2026 පෙබරවාරි 23 කුජ ග්‍රහයා කුම්භ රාශියට පැමිණෙනවා. මේ ප්‍රබල ග්‍රහ මාරුව ඔබේ ආදරයට සහ මුදල් පසුම්බියට බලපාන්නේ කොහොමද? ලග්න 12ටම අදාළ පලාපල මෙන්න. මේ කුජ මාරුවත් සමග ඔබේ ආදර සම්බන්ධතා, විවාහය හා ඔබට හිමි ධන ලාභ, ලොතරැයි දිනුම් ගැන දැනගන්න ඔබ කැමති නම් ඔබේ උපන් අවුරුද්ද, උපන් මාසය, උපන් දිනය හා උපන් දිස්ත්‍රික්කය හා උපන් ගම මේ විස්තර අපට ලබා දී ඔබේ විවාහය, ආදර සම්බන්ධතා හා ධනලාභ, ලොතරැයි දිනුම් හා ඔබට හිමි ලොතරැයි ගනිද්දී ඔබ ගත යුතු අංක ගැන දැනගන්න. මේෂ ලග්නය. ආදරය, විවාහය. ආදරවන්තයන් අතර පැවති බාධා ඉවත් වේ. සහකරු හෝ සහකාරීගෙන් විශේෂ උදව් හිමිවන කාලයකි. හදිස්සි ධනලාභ. ඉතාමත් සුබයි. 11 වැන්නට කුජ පැමිණීම නිසා ලොතරැයි හෝ නොසිතූ මුදල් වාසනාවට වැඩි ඉඩක් ඇත. වෘෂභ ලග්නය. විවාහය. රැකියාව නිසා පවුල් ජීවිතයට දෙන කාලය අඩු විය හැක. අවබෝධයෙන් කටයුතු කරන්න. හදිස්සි ධනලාභ. වෘත්තීය මට්ටමේ දියුණුවක් හරහා ධනය ලැබේ. දීපල වාසනාව පවතී. මිථුන ලග්නය. විවාහය. දුර බැහැර ගමන් හෝ විනෝද චාරිකා නිසා ආදර සබඳතා අලුත් වේ. විවාහ යෝජනා ස්ථිර විය හැක. හදිස්සි ධනලාභ. පියාගෙන් හෝ පිය පක්ෂයෙන් උරුමකම් ලැබීමට ඉඩ ඇත. විදේශ මූලාශ්‍ර වලින් මුදල් ලැබේ. කටක ලග්නය. විවාහය. රහස සබඳතා ඇතිවීමට ඉඩ ඇත. විවාහ ජීවිතයේදී ඉවසීම ඉතාමත් වැදගත් වේ. හදිස්සි ධනලාභ. අනපේක්ෂිත ත්‍යාග හෝ රක්ෂණ වන්දි වැනි දේ ලැබිය හැක. සූදුවෙන් ප්‍රවේශම් වන්න. සිංහ ලග්නය. විවාහය. කුජ හත්වැන්නට පැමිණීම නිසා සහකරු සමග මතගැටුම් ඇති විය හැක. කතාව පාලනය කරගන්න. හදිස්සි ධනලාභ. හවුල් ව්‍යාපාර වලින් ලාභ ලැබේ. ලොතරැයි වාසනාව මධ්‍යස්ථයි. කන්‍යා ලග්නය. විවාහය. සබඳතා මැදට බාහිර පුද්ගලයන් පැමිණීමට ඉඩ ඇත. විශ්වාසය තහවුරු කරගන්න. හදිස්සි ධනලාභ. ණය මුදල් පියවීමට අවස්ථාව ලැබේ. උත්සාහයෙන් උපයන මුදල ස්ථාවර වේ. තුලා ලග්නය. විවාහය. ඉතාමත් ආදරණීය කාලයකි. අලුත් සබඳතා ඇතිවේ. දරුවන් බලාපොරොත්තු වන අයට සුබයි. හදිස්සි ධනලාභ. නිර්මාණශීලී වැඩවලින් සහ ලොතරැයි මගින් හදිස්සි වාසනාව උරගා බැලීමට හොඳම කාලයකි. වෘශ්චික ලග්නය. විවාහය. නිවසට අදාළ කටයුතු නිසා පවුලේ සමගිය වැඩි වේ. අවිවාහක අයට මංගල යෝග මතුවේ. හදිස්සි ධනලාභ. දේපළ, ඉඩම් කඩම් හෝ වාහන විකිණීමෙන් විශාල ලාභ ලැබිය හැක. ධනු ලග්නය. විවාහය. සහෝදර සහෝදරියන්ගේ මැදිහත් වීමෙන් සබඳතා සාර්ථක වේ. සන්නිවේදනය වැඩි දියුණු වේ. හදිස්සි ධනලාභ. කෙටි ගමන් බිමන් මගින් ලාභ ලැබේ. උත්සාහය මත ලැබීම් තීරණය වේ. මකර ලග්නය. විවාහය. පවුල තුළ ඔබේ වචනය බලවත් වේ. එහෙත් සහකරු සමග කතා කිරීමදී මෘදු වන්න. හදිස්සි ධනලාභ. ධනස්ථානයට කුජ පැමිණීම නිසා රන් ආභරණ හෝ මුදල් ලැබීමට ඉතාමත් සුබයි. කුම්භ ලග්නය. විවාහය. ඔබේ පෞරුෂය ආකර්ෂණීය වේ. නමුත් හදිස්සි කෝපය නිසා සබඳතාවලට හානි කර නොගන්න. හදිස්සි ධනලාභ. පෞද්ගලික දියුණුව වෙනුවෙන් කරන ආයෝජන සාර්ථක වේ. ලොතරැයි වාසනාව මධ්‍යස්ථයි. මීන ලග්නය. විවාහය. සබඳතා වෙනුවෙන් වැඩි වියදමක් දැරීමට සිදුවේ. රහස ප්‍රේම සබඳතා ඇතිවීමට ඉඩ ඇත. හදිස්සි ධනලාභ. වියදම් පක්ෂය අධික වේ. එහෙත් විදේශගත රැකියා කරන අයට හදිස්සි ධනලාභ පවතී. මේ පලාපල පොදු තත්ත්වයන් වන්නේ. වඩාත් නිවැරදි විස්තර සඳහා ඔබේ ජන්ම පත්‍රය පරීක්ෂා කරවා ගන්න. මේ කුජ මාරුවත් සමග ඔබේ ආදර සම්බන්ධතා, විවාහය හා ඔබට හිමි ධනලාභ, ලොතරැයි දිනුම් ගැන දැනගන්න ඔබ කැමති නම් ඔබේ උපන් අවුරුද්ද, උපන් මාසය, උපන් දිනය හා උපන් දිස්ත්‍රික්කය හා උපන් ගම මේ විස්තර අපට ලබා දී ඔබේ විවාහය, ආදර සම්බන්ධතා හා ධනලාභ, ලොතරැයි දිනුම් හා ඔබට හිමි ලොතරැයි ගනිද්දී ඔබ ගත යුතු අංක ගැන දැනගන්න. ඔබේ ලග්නයට අනුව මේ කාලය වඩාත් සාර්ථක කරගන්න. මෙවැනි තොරතුරු දිනපතා දැනගන්න අපව සබ්ස්ක්‍රයිබ් කරන්න. ජය වේවා. ආයුබෝවන්.